තේරුම් ගත් දේය ලොවට කියනවා. ටික ටික බුදු සව්වන් ඇති වෙනවා. මුළු ලෝකයටම බුදු බණ යනවා. දුකින් පෙළුණු සත් සුවපත් වෙනවා. අසරණයින් හට පිහිට කිවන්නේ දුකින් පෙළෙන්නන් නෑ දුක දන්නේ. තිලොව පියාණන් දහම් දෙසන්නේ තුන් ලෝ තලයම සුවපත් වන්නේ..